රටේ පවතින තත්ත්වයත් එක්ක බෞද්ධරයක් දෙන ඔන්ලයින් ක්ලාසස් සහ මීටින්ග්ස් Zoom, Google Meet සහ Microsoft Teams වගේ software වලින් ඇටෙන්ඩ් කරනවා. ඔයා මේ සඳහා ස්මාර්ට්ෆෝන් එකක් නැත්නම් ටැබ්ලට් එකක් නම් පාවිච්චි කරන්නේ කිසිම ප්‍රශ්නයක් නැතුව ස්මාර්ට්ෆෝන් එකේ හෝ ටැබ්ලට් එකේ සෙල්ෆි කැමරා එකෙන් වාට මීටින් එකට සහභාගී වෙන්න පුළුවන්. දැන් මාකටේ ගොඩාක් ලැප්ටොප්ස් වල Apple iMac වගේ PC වල සහ ටිකක් මිලෙන් අධික මොනිටර්ස් වල වෙබ් කැමරා එකක් ඉන්බිල්ට් විදියටම එනවා. ඒත් ඔයා පාවිච්චි කරන වෙබ් කැමරා එකක් නැති ලැප්ටොප් එකක් PC එකක් නැත්නම් ඉන්බිල්ට් වෙබ් කැමරා එක ඉච්චර හොඳ මටම නැත්තම් ඔයාට වෙබ් කැමරා එකක් වෙනම මිලදී ගන්න සිද්ධ වෙනවා. නැත්නම් තාවකාලික වගේ ස්මාර්ට්ෆෝන් එක වෙබ් කැමරා එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. ඒ සඳහා Play Store එකේ applications රැසක්ම තියෙනවා. ඒ ක්‍රමය ගොඩාක් සාර්ථක නැහැ. එක දිගට ගොඩාක් වෙලා ඩිස්ප්ලේ එක ඔන් වෙලා තියෙද්දි සහ කැමරා එක වෙබ් කැමරා එක විදියට පාවිච්චි වෙද්දි ෆෝන් එක ඕවර්හීට් වෙනවා. බැටරි එක ඉක්මනට ඩ්‍රේන් වෙන හින්දා. ඔයා වෙබ් කැමරා මිලදී ගන්නවා නම් මාකට් එකේ රුපියල් 500,000 වගේ ලෝ බජට් එකේ ඉඳලම වෙබ් කැමරාස් මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඒත් අද වීඩියෝ එකේ මම අන්බොක්ස් කරන්න බලාපොරොත්තු වෙන්නේ ලෝ බජට් එකේ මිලදී ගන්න පුළුවන් වෙබ් කැමරාවක් නන් නෙවෙයි. සාමාන්‍යයෙන් මිලදී ගන්න වෙබ් කැමරා වලට සාපේක්ෂව මිල ටිකක් වැඩි වුණත් Logitech වගේ ප්‍රසිද්ධ සහ විශ්වසනීය බ්‍රෑන්ඩ් එකකින් වැඩි කාලයක් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න හොඳ වෙබ් කැමරාවක් විදියට Logitech ආයතනයේ C270 HD වෙබ් කැමරා එක මේ වීඩියෝ එකෙන් අපි අන්බොක්ස් කරමු. වීඩියෝට යන්න කලින් ඔයා තාමත් Haqam YouTube channel එකට subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. වීඩියෝට ගන්න තියෙන like කරන්න. අපි යමු වීඩියෝ එකට. thumbnail එකේ සඳහන් කරලා තියෙන විදියට මගේ primary web camera එක විදියට මම තෝරගත්තේ Logitech C270 HD web camera එකම තමයි. මේ Logitech C270 HD web camera එක රුපියල් 6,000ක් වෙනවා. ඔයාලට මේ web camera එක මිලදී ගන්න ඕන නම් මම මිලදී ගත්තේ Redline Technology store එකෙන්. දැන් ස්ක්‍රීන් එකේ පේන නම්බරයට කෝල් කරලා හෝ පාළේ description එකේ තියෙන link එක පාවිච්චි කරලා ඔයාට Logitech C270 HD web camera එක මිලදී ගන්න පුළුවන්. අවශ්‍ය නම් box එකේ overview එක ගැන බැලුවොත් ගොඩක් Logitech devices වල වගේම මේ web camera එකක් තියෙන්නේ නිල් පාට box එකක. box එකේ ඉස්සරහා පැත්තේ C270 HD webcam 720 30 fps maximum resolution එකක් දක්වා support කරනවා කියලා. යටින් device එකේ පින්තූරයක් අවසානයේ Logitech logo එක. වම් පැත්තේ Windows සහ Apple Mac OS සමග compatible කියලා. box එක ඇතුලේ මොනවාද තියෙන්නේ සහ Skype, Google Hangouts සහ FaceTime වගේ video calling වලට කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. දකුණු පැත්තේ මේ කැමරා එක වාට කැමති angle එකට adjust කරන්න පුළුවන් කියලා twist technology කියලා සඳහන් වෙනවා. අවසානයේ box එකේ පිටිපස්සට වෙන්න අංශ 60ක wide screen එක සහ built-in noise reduction microphone වගේ සමහර highlighted features ගැන සඳහන් කරලා තියෙනවා. ඒකට යටින් තවත් මේ වගේ web camera models ගැන විස්තර දැක ගන්න පුළුවන්. box එක ගැන අපි ගොඩාක් කතාලා දැන් අපි sticker එක කපලා box එක unbox කරගමු. පෙට්ටියේ පියන ඇරියට පස්සේ තවත් දුඹුරු පෙට්ටියක වෙබ් කැමරා එකේ lens එක තියෙන කොටස පේන විදියට සවි කරලා තියෙනවා. ඒ දුම්බරු පෙට්ටිය එළියට ගත්තට පස්සේ අමුතු ක්‍රමයකට පොතක් පෙළනවාට ගොඩාක් සමාන විදිහට කොටස් දෙකකට බෙදුනේ දුම්බරු පෙට්ටිය දිග අරින්න පුළුවන්. එක කොටසක වෙබ් කැමරා එක අනිත් කොටසේ මේ වෙබ් කැමරා එක මොනිටර් එකට මවුන්ට් කරගන්න විදියක සඳහන් යූසර් මැනුවල් එක සහ වෙබ් කැමරා එකේ සමහර විස්තර තියෙන මැනුවල් එකක්. එච්චරයි box එකේ අපිට හම්බෙන්නේ. වෙබ් කැමරා එක ගැන බැලුවොත් වෙබ් කැමරා එකට Logitech website එකේ සඳහන් වෙලා තියෙන විදියට අඩි 5ක් නැත මීටර එකමාරක් දිග හොඳ quality cable එකක් තමයි තියෙන්නේ. Input එකත් සාමාන්‍ය USB 2.0 standard USB port එකක්. web camera වල video එකට වෙනම standard USB cable එකක් සහ audio එකට වෙනම aux cable එකක් එනවා. ඒත් මේ web camera එකේ දෙක සඳහාම තියෙන තනි standard USB cable එකක් විතර. ඒක මේ web camera එකේ මම දකින විශේෂත්වයක්.
දැන් අපි වෙබ් කැමරා එක ආරක්ෂා කරලා තියෙන පොලිතින් එක ඉවත් කරලා මගේ මොනිටරයට මවුන්ට් කරගමු. මේ වෙබ් කැමරා එක PC එකත් එක්ක කනෙක්ට් කරගන්න කිසිම ඩ්‍රයිවර් එකක් ඉන්ස්ටෝල් කරන්න අවශ්‍ය නැහැ. වෙබ් කැමරා එකේ කේබල් එක PC එකේ නැත්නම් ලැප්ටොප් එකේ USB පෝට් එකකට ප්ලග් කරලා ලේසියෙන්ම කනෙක්ට් කරගන්න පුළුවන්. Zoom meeting එකක් online class එකක් attend කරද්දී ස්මාර්ට්ෆෝන් කැමරාවට ගොඩාක්ම සමාන high quality output එකක් දෙන්න මේ වෙබ් කැමරාවට පුළුවන්කම තියෙනවා. අනිත් වෙබ් කැමරා වල වගේ focus issues කිසිවක් මේ වෙබ් කැමරා එකේ බලා ගන්න පුළුවන් කමක් නැහැ. ගොඩක්ම ඉක්මනින් සබ්ජෙක්ට් එකේ මූවමන්ට්ස් වලට අනුව ફોකස් කරන්න පුළුවන්. වෙබ් කැමරා එකේ ඉන්බිල්ට් මයික්‍රොෆෝන් එකත් අනිත් වෙබ් කැමරා වල වගේ නැතුව හොඳ මට්ටමක එක්ස්ටර්නල් මයික්‍රොෆෝන් එකට ගොඩක්ම සමාන. බෑග්ග්‍රවුන්ඩ් නොයිස් අඩු කරලා ක්‍රිස්ටල් ක්ලියර් ඔඩියෝ එකක් මේ වෙබ් කැමරා එකේ ඉන්බිල්ට් මයික්‍රොෆෝන් එකෙන් ලබා ගන්න පුළුවන්. ඔන්ලයින් ක්ලාසස් වලට අමතරව YouTube channel එකක් තියෙනවා නම් ලයිව් ස්ට්‍රීම් කරන්න, ගේම් ස්ට්‍රීමින් වලට වගේ 720p 30 frames per second දක්වා ඇවරේජ් මට්ටමේ වීඩියෝ එකක් රෙකෝඩ් කරන්නත් මේ වෙබ් කැමරා එක පාවිච්චි කරන්න පුළුවන්. මේ වෙබ් කැමරා එකේ අමතර ෆීචර් එකක් විදියට මේ වෙබ් කැමරා එක මොනාරි ඇප්ලිකේෂන් එකක් ඇක්සස් කරගෙන තිබුණොත් ලෙන්ස් එකට එහා පැත්තේ තියෙන කොළ පාට LED එකක් ක්‍රියාත්මක වෙයි. මේ ෆීචර් එක මේ ප්‍රයිස් රේන්ජ් එකේ තිබිය යුතු ප්‍රයිවසි එක ආරක්ෂා කරන්න ප්‍රයෝජනවත් ෆීචර් එකක්. මේ වීඩියෝට කැමති නම් ලයික් කරලා තවත් කෙනෙක්ට බලන වීඩියෝ ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා ඊට පැත්තේ තියෙන බෙල් බටන් එක ක්ලික් කළොත් තමයි මම අලුතින් අප්ලෝඩ් කරන වීඩියෝ වල නොටිෆිකේෂන් ඔයාගාටම ගෙන්නන්න පුළුවන්. මේ වගේ තවත් වීඩියෝ හම්බ වෙනකම්